ඊළඟට මෙන වැඩක්. අද පත්තර කීපයක මේ වැඩේ තියෙනවා. දුම්රිය සේවක 6 දිනක් කරන් අවුරුදු 3ක් දිනපතා දාවඩිය වූ දුම්රියක් සීබීගේ අණින් නවති නොවුඩ්ඩී රංජිත් ලියන්නේ. නාවලපිටියේ පීටි දුම්රිය සේවක විවේකාගාරයට යන දුම්රිය රියදුරන් දෙදෙනෙකු සහ දුම්රිය ආරක්ෂක නිලධාරීන් සිව් දෙනෙකු වෙනුවෙන් හැටන් දුම්රිය ස්ථානයේ සිට නාවලපිටියේ දුම්රිය ස්ථානයට වසර 3ක් තිස්සේ දිනපතා ධාවනය කරන දුම්රියක් වහම නතර කරන ලෙස දුම්රිය සේවා රාජ්‍ය අමාත්‍ය සීබී රත්නායක නියෝග කර තිබෙනවා. එම නිරීක්ෂණ අවස්ථාවක් චාරිපෙන් ඔබ දකිනවා. හැටන් දුම්රිය ස්ථානයේ හදිසි නිරීක්ෂණ චාරිකාවක යෙදුණු රාජ්‍ය අමාත්‍යවරයාට මෙම සුවිශේෂී දුම්රිය ගැන දැනගන්නට ලැබුණු විට ඔහු හැටන් දුම්රිය ස්ථානාධිපතිවරයාට සහ අදාළ දුම්රිය බලධාරීන්ට එම නියෝගය නිකුත් කර ඇත. දිනපතා කොළඹින් දහවල් 12:15ට ගමන් ආරම්භ කරන මගී ප්‍රවාහන දුම්රිය මහනුවරට ළඟාවීමෙන් පසුව ඒ සිට හැටන් දුම්රිය ස්ථානයට ධාවනය කෙරේ. දිනපතා 8:30ට රාත්‍රී හැටන් දුම්රිය ස්ථානයට ළඟාවන එම දුම්රිය මැදිරි කීපයක් හැටන් දුම්රිය ස්ථානයේ ගාල් කෙරෙන අතර ඉන් පසු දුම්රිය එන්ජිම සහ ආරක්ෂක නිලධාරීන් ගමන් ගන්නා මැදිරිය පමණක් කිලෝමීටර 50ක් පමණ පිටින් පිහිටි නාවලපිටියේ දුම්රිය ස්ථානය වෙත ධාවනය කෙරෙනු. මෙම දුම්රිය ගමන් ගන්නේ නාවලපිටියේ දුම්රිය සේවක විවේකාගාර බලා යන දුම්රිය රියදුරන් දෙදෙනෙකු සහ ආරක්ෂක නිලධාරීන් සිව් දෙනෙකු පමණි. මගින්ට එම දුම්රියෙන් ගමන් කිරීමට ඉඩ නොලැබේ. මාර්කේසක නේක කොහොමද ඒක ක්‍රියාත්මක වෙලා තියෙන හැටි? මේ විවේකාගාරයට සෙට් එක අරගෙන යන්න නාවලපිටියේ ඉඳන් හැටන් දක්වා දුම්රිය සේවක 6 දිනක් කරන් අවුරුදු 3ක් දිනපතා දාපුණිය දුම්රියක් ගැනයි කතාව. මේක පුදුම ලෝකයක්. හැබැයි මේ ඉන්නේ පත්තරේ විස්තරේ. මේක දැන් ඇමතිණින් නැවතිලා කියලා කියන්නේ. තව මොන මොනවා තියෙනවද කියලා පොඩ්ඩක් හොයලා බලන්න.